10 වසර සහ 11 වසර අලුත් ළමයින්ට අපේ අලුත් පන්ති පටන් ගන්නවා. 10 වසර සෙනසුරාදා හවස 6:00 තියෙන්නේ. ඉරිදා හවස 6:00 11 වසරට තියෙනවා. හරිද? එතකොට ළමයි මම උසස් පෙළ ICT උගන්වන ගුරුවරයෙක්. ඉතින් ඔයාට තියෙන ලොකුම චාන්ස් එක තමයි මගෙන් සාමාන්‍ය පෙළ ඔයා ඉගෙන ගත්තොත්. හරිද? මං ඒක උගන්වන්නේ උසස් පෙළ ICT වල අඩිතාලම දාගෙන. හරිද? ඒක ඔයාට පට්ට වැදගත් චාන්ස් එකක්. හරි, අපි පන්තියේ තියෙන වැදගත් දේවල් මම පොඩ්ඩක් සරලව කියන්නම්. ඔයාලට ලයිව් ක්ලාස් සම්බන්ධ වෙන්න පුළුවන්. රෙකෝඩින් හම්බ වෙනවා. රෙකෝඩින් ඔයාලට YouTube එක හරහා ගන්නත් පුළුවන්. වෙබ්සයිට් එක හරහා ගන්නත් පුළුවන්. හරිද? පන්ති ඇතුලේ පේපර්ස් හැමදේම සිද්ධ වෙනවා. ඒ වගේම කෙටි සටහන හැමදේම සිද්ධ වෙනවා. හරිද? ආතල් එකේ ෆන් එකේ ඉගෙන ගන්න ඕන නම් සෙට් වෙන්න අනිවාර්යයෙන්ම. ඒ කියන්නේ වැදගත්ම කෑල්ල තමයි ඔයා උසස් පෙළට නේ ඊළඟට යන්නේ නේ. ඔයා සාමාන්‍ය පෙළ ලියලා උසස් පෙළට යන්නේ. ඔය උසස් පෙළත් ICT කරන්න හිතන් ඉන්නවා නම් ඔයාට සෙට් වෙන සුපිරිම පන්තිය තමයි මේ පන්තිය. මොකද මම අඩිතාලම දාගෙන තමයි සාමාන්‍ය පෙළ ඉවර කරන්නේ. ඒතර ඔයාට උසස් පෙළට ගියාට පස්සේ උසස් පෙළ තියෙන්නේ 50ක් විතර බරක්. 50ක් විතර ඔයා සාමාන්‍ය පෙළෙන් ඒක ගොඩ දාගන්න. හරිද? එහෙනම් පන්තිට සෙට් වෙන්න 10 වසර සෙනසුරාදා හවස 6:00 11 වසර ඉරිදා හවස 6:00 පහළ එහා තියෙන නම්බර් එක කතා කරලා සෙට් වෙන්න. හරි, අපි පන්තියේදී සෙට් වෙමු.